සුබ දවසක් ඔයගොල්ලන් හැමෝටම. අද පෙබරවාරි 1 වෙනිදා 2026. අද වෙනකොට ඔයගොල්ලන්ට මිලදී ගැනීමට තිබෙන ඔරලෝසු මම පෙන්නන්නම්. ගොඩක් අය අහන මොනවද දැන්ට තියෙන්නේ කියලා. නොම්බර් 120 තියෙනවා තොම්සන් වර්ගයේ ඔරලෝසුවක්. නොම්බර් 95 තියෙනවා. 42 තියෙනවා සිකෝෂ එකක්. නොම්බර 9 තියෙනවා. මේව නැවතිලා තියෙන වයින් ඉවර වෙලා දුවලා. නොම්බර 36 තියෙනවා. 85 මේ තියෙන 85,000 තියෙන 106. 116 සෙත් තෝමස් පෞරාණික විදිහටම තියෙන ඔරලෝසු තාම තියෙනවා ඒක. වෙම්බ්ලි එක තියෙනවා නොම්බර 7. සෙත් තෝමස් එක තියෙනවා 123. මේක තියෙනවා 53. මේක 124 තියෙනවා. මේ වෙලේ ඔයගොල්ලන්ට අර වෙලාව මේ සද්ද අහන්න ඕන නම් මේ වගේ අහන්න පුළුවන්. මේකේ බලමු අහලා. ගොඩක් ඔරලෝසු වල මේ වගේ තමයි සද්ද එන්නේ. මේ වෙලේ මිල ගණනුත් සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට රාමුවේ තියෙනවා බලා ගන්න පුළුවන්. නොම්බර 115 තියෙනවා. ලාජ් ඩයල් වර්ග එකක්. නොම්බර 98 තියෙනවා අද වෙනකොට මිලදී ගන්න. 48 තියෙනවා. 22 තියෙනවා. 122 සෝරි. නොම්බර 49 තියෙනවා. නොම්බර 13 තියෙනවා වින්ස්ටන් වර්ග එකක්. නොම්බර 20 තියෙනවා. නොම්බර 18 තියෙනවා. නොම්බර 41 තියෙනවා. 26 තියෙනවා. ෂිප් ක්ලොක් එකක් තියෙනවා 22. නොම්බර 34 තියෙනවා තොම්සන් වර්ගයේ ජපන් එක. 102 තියෙනවා. මේක ජපන් එකක්. 114 තියෙනවා. මේකත් ජපාන් එකක්. නොම්බර 31 තියෙනවා සීකෝ එක. නොම්බර 11 තියෙනවා. තොම්සන් ජර්මන් එක. තව ෂිප් ක්ලොක් එකක් තියෙනවා 113. මේක තමයි අලුතෙන්ම දැන් මේ විකුණන්න. මේක නොම්බර 124 සෙත් තෝමස් වර්ගයේ එකක්. මේක විශාල ඔරලෝසුවක්. මේ වගේ එකක් හොඳයි ලොකු නිවසකට හරි ලොකු ඔෆිස් එකකට වගේ විශ්ව ශක්තිය ලබා ගන්න. මේ වුණා විකිණිලා තියෙන මේ වගේ තියෙන ඔයගොල්ලන්ට මට කතා කරොත් 077 078 4 4ට මේවා ලබා ගන්න හදන්න පුළුවන්. අවසන් මිල ගණන් සාකච්ඡා කරලා බත්තර මුලට આવත් මේක බලලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට අදාළ ඔරලෝසුව. එහෙම නැත්නම් කුරියර් සේවා මගිනුත් එවන්න පුළුවන්. අද දිනේ රැඳී සිටියාට බොහොම ස්තුතියි.